තෙරුවන් සරණයි ආයුබෝවන්. පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාවට, Facebook සමූහයට, Facebook පිටුවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. සාමාන්‍ය පෙළ විභාගයේ බුද්ධ ධර්මයේ විෂයට වැදගත් වෙන තොරතුරු ප්‍රශ්නෝත්තර අපි මේ පාඩම් වලින් සාකච්ඡා කරන්නේ. මීට කලින් දවස් 5ක් අපි සාකච්ඡාව කරලා තියෙනවා. අද දවසේ අපි සාකච්ඡා කරන්නේ 5 වෙනි දවස විදිහට. 5 වෙනි දවසේ අපි සාකච්ඡා කරන්නට අදහස් කරන්නේ අපිට ගොඩක් වැදගත් වෙන තොරතුරු ගොඩක්. එහෙනම් ලියා ගන්නට ඕන දේවල් තියෙන නිසා ලියා ගන්නට පෑනක් පොතක් අරගෙන අද ළඟට ගන්නට ඕනි 10 ශ්‍රේණියේ බුද්ධ ධර්මයේ පොත. හොඳයි. 10 ශ්‍රේණියේ 4 වෙනි පාඩම. 10 වසරේ 4 වෙනි පාඩම තමයි අපි අද අවධානයට යොමු කරන පාඩම. මේ පාඩම 10 ශ්‍රේණියේදී උගන්වන භාවනා පාඩමක්. භාවනාව ගැන 10 වසරේදී අපි ඉගෙන ගන්නවා කුසල් සිත් වැඩි දියුණු කරමු කියන පාඩම. හරි. මෙන්න මෙහිමයි විස්තර සඳහන් වෙන්නේ. අපගේ සිත ලෝභ, ද්වේෂ, මෝහ ආදී සිතුවිලි වලින් අපිරිසිදු වෙයි. වරක සංවර වෙයි. වරක අසංවර වෙයි. එසේ වන්නේ සිතෙහි හටගන්නා සිතිවිලි අනුවය. අපේ හිත ලෝභ, ද්වේෂ, මෝහ කියන සිතුවිලි වලින් අපිරිසිදු වෙනවා. සමහර වෙලාවට අපේ හිත සංවරයි, හරිම සංවරයි. සමහර වෙලාවට අපේ හිත හරිම අසංවරයි. අපේ හිත අපිටම කීකරු නැහැ. එසේ වෙන්නේ, එහෙම වෙන්නේ සිතෙහි හටගන්නා සිතුවිලි අනුව. හිතේ ඇතිවෙන මේ අපි සඳහන් කරපු ලෝභ, ද්වේෂ, මෝහ කියන සිතුවිලි නිසා. මොනවද මේ? ලෝභ, ද්වේෂ, මෝහ කියලා කියන්නේ අකුසල චේතනාවන්. අපිරිසිදු සිතුවිලි නිසා වචනය හා ක්‍රියාව අයහපත් වන අතර පිරිසිදු සිතුවිලි නිසා වචනය හා ක්‍රියාව යහපත් වේ. අපිරිසිදු සිතුවිලි ඇති වෙනවා ලෝභ, ද්වේෂ, මෝහ නිසා. එතකොට ක්‍රියාවනුත් අපිරිසිදු සිතුවිලි නිසා වචනය හා ක්‍රියාව යහපත් වෙනවා. ලෝභ, ද්වේෂ, මෝහ කියන අකුසල මූලයන් නිසා තමයි අපේ හිත අපිරිසිදු වෙන්නේ. වචනය අසංවර වෙන්නේ. ඒ වගේම ක්‍රියාවන් අයහපත් ක්‍රියාවන් වෙන්නේ. එහෙනම් අපේ හිත පිරිසිදු වෙන්නට ලෝභකම නැති ගතිය, ද්වේෂය නැති ගතිය සහ මෝහය නැති ගතිය කියන කුසල මූලයන් වැදගත් වෙනවා. අපිට වැදගත් වෙනවා යහපතට යෙදූ සිත අපගේ මව්පියන් කරන යහපතට වඩා යහපතක් සිදු කරන බවත්, නොමගට ගිය සිත සතුරෙකුටත් වඩා අයහපතක් සිදු කරන බවත් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ එබැවිනි. යහපත් සිතුවිලි අලෝභ, අදෝස, අමෝහ කියන කුසල මූලයන්. අකුසල මූල, කුසල මූල කියන එක ඔබ මතක තියාගන්න. අපි ඉදිරියේදී මේ තොරතුරු වලට අනුව සාකච්ඡා කරනවා. ඒ නිසා මතකයේ තබා ගන්න. යහපතට යෙදූ සිත අපගේ මව්පියන් කරන යහපතට වඩා යහපතක් සිද්ධ කරනවා. අපේ අම්මයි තාත්තයි අපිට යහපත් දේවල් කරන්නේ. හැම වෙලේම අපිට හොඳ දේවල් කියලා දෙන්නේ. අපිට ඉගෙන ගන්න ගොඩාක් උදව් කරනවා. අපිට ඉගෙන ගන්න ඕන හැම දෙයක්ම ගෙනල්ලා දෙනවා. ඒ විදිහට අම්මයි තාත්තයි දෙන්න පුදුම ආදරයකින් අපිව රැකබලා ගන්නවා. ඒ නිසා අපේ අම්මයි තාත්තයි කියන්නේ අපිට ගොඩක්ම ආදරේ අය. අපිට ගොඩක්ම යහපත් දේවල් සිද්ධ කරන අය. එහෙනම් යහපතට යෙදූ සිත අපගේ මව්පියන් කරන යහපතටත් වඩා යහපතක් සිදු කරන බවත්. අම්මයි තාත්තයි අපිට යහපත් දේවල්මයි සිද්ධ කරන්නේ. ඊටත් වඩා යහපතක් සිද්ධ වෙනවා කියලා කියනවා. යහපතට යොදපු සිත අයහපත් විදිහට
නොමගට ගියපු හිතත් ඒ වගේමයි. අපිට සතුරුකම් කරන, අපිට වෙනස්කම් කරන, අපිට එක එක විදිහේ කරදර බාධා සිද්ධ කරන, කරදර බාධා ඇති කරන අය ඉන්නවා. නේද? ඉතින් ඒ අය අපිට ගොඩාක් අයහපත් දේවල් කරනවා. ඒ අයහපතටත් වඩා අයහපතක් සිදු කරගන්නවා අපි අපේම නරක සිතුවිලි වලින්. ඒක තමයි මෙතන කියන්නේ. සිත කිලිටි කරන කුසල් සිත්වලට බාධා කරන සිතිවිලි නීවරණ නමින් හැඳින්වේ. අපි මුලින් සඳහන් කරපු අකුසල මූල සහ කුසල මූල හිත යහපත් වෙන්න සහ අයහපත් වෙන්න හේතු වෙනවා. ඊට අමතරව භාවනාවට අනුව වැදගත් වෙන කාරණාව තමයි අපේ හිත අපිරිසිදු කරන නීවරණ, අපේ හිත අපිරිසිදු කරන නීවරණ ධර්ම. අපි බලනවා මේ පාඩමේදී ඔබට මතකත් ඇති නීවරණ කියන්නේ මොනවද කියලා. හරි. එහෙනම් අපි අවධානය යොමු කරලා බලමු. බුදුරජාණන් වහන්සේ සිත කිලිටි කරන කුසල් සිත්වලට බාධා කරන, කුසල් සිත්වලට බාධා කරන නිවන ආවරණය කරන සිතුවිලි හඳුන්වන්නේ මොන නාමයෙන්ද? නියාම ධර්ම වශයෙනි, නීවරණ වශයෙනි, කුසල මූල වශයෙනි, සප්ත අපරිහානීය ධර්ම වශයෙනි. නැවතත් අවධානය යොමු කරන්න මීට කලින් පිටුවට. මොකක්ද? සිත කිලිටි කරන කුසල් සිත්වලට බාධා කරන සිතුවිලි නීවරණ නමින් හැඳින්වේ. නීවරණ 5කි. එහෙමයි පොතේ සඳහන් වෙන්නේ. මොනවද එහෙනම් නීවරණ කියලා කියන්නේ? සිත කිලිටි කරන කුසල් සිත්වලට බාධා කරන සිතුවිලි වලට තමයි බුදුරජාණන් වහන්සේ සිත කිලිටි කරන කුසල් සිත්වලට බාධා කරන නිවන ආවරණය කරන සිතුවිලි හඳුන්වන්නේ මොන නාමයෙන්ද? නියාම ධර්මද, නීවරණද, කුසල මූල විදිහටද, අකුසල මූල විදිහටද, එහෙම නැත්නම් සප්ත අපරිහානීය ධර්ම විදිහට? ඔව්. පළවෙනි දෙවෙනි එක තමයි පිළිතුර වෙන්නේ. දෙවෙනි පිළිතුර තමයි නිවැරදි. නීවරණ ධර්ම, පංච නීවරණ ධර්ම කියලාත් කියනවා. නීවරණ ධර්ම. මෙන්න මේ පිළිතුර, දෙවෙනි පිළිතුර තමයි නිවැරදි පිළිතුර වෙන්නේ. ඒ වගේ ප්‍රශ්න තමයි විභාගයේදී යොමු වෙලා තියෙන්නේ. කෙටි ප්‍රශ්න විදිහට බහුවර්ණ ප්‍රශ්න පත්‍රයේ 10 ශ්‍රේණිය සහ 11 ශ්‍රේණිය කියන ශ්‍රේණි දෙකටම අයිති පාඩම් වලින් සාමාන්‍ය පෙළ විභාගයේදී ප්‍රශ්න හැදෙනවා. ගොඩක් බහුවර්ණ ප්‍රශ්න ඇතුළත් වෙලා තියෙනවා 10 ශ්‍රේණියට සම්බන්ධව. ඒ නිසා අපිට මේ සාකච්ඡාවන් වැදගත් වේවි. ඒවා සිතෙහි හට ගැනීමෙන් ඇතිවන ස්වභාවයේ පහත දැක්වන කතා පුවතින් දැනගත හැකිය. පාඩමට අවධානය යොමු කරන්න. පාඩමේ සඳහන් වෙනවා ඒවා සිතෙහි හට ගැනීමෙන් ඇතිවන ස්වභාවය පහත දැක්වන කතා පුවතින් දැනගත හැකිය. ඒවා කියලා කිව්වේ පංච නීවරණ ධර්ම. සිතේ ඇති වුණාට පස්සේ ඇතිවෙන තත්වය ගැන මෙන්න මේ කතාවෙන් දැනගන්නට පුළුවන් කියලා සඳහන් කරනවා. දවසක් බුදුරජාණන් වහන්සේ වෙතට බ්‍රාහ්මණයෙක් ආවා. කවුද ආවේ? ඔව්, බ්‍රාහ්මණයෙක්. බ්‍රාහ්මණයෙක් තමයි ආවේ. ස්වාමීනි, බොහෝ දේ පාඩම් කර ඇත්තෙමි. එහෙත් දැන් ඒවා මතකයට නගාගත නොහැකිය. ඒට හේතුව කුමක්දැයි විමසිය. එක්තරා බ්‍රාහ්මණයෙක් ඇවිල්ලා බුදුරජාණන් වහන්සේකින් අහනවා, ස්වාමීනි, භාග්‍යවතුන් වහන්සේ, මම බොහෝ දේ පාඩම් කරලා තියෙනවා. මම බොහෝ දේවල් පාඩම් කරලා තියෙනවා. ඒ වුණාට දැන් ඒවා මතකයට එන්නේ නැහෙනි. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ යම්කිසි දෙයක් මතකයේ රඳවා ගැනීමට, නැවත සිහියට නගා ගැනීමට අපහසු වෙන අවස්ථා කිහිපයක්
තියෙනවා කියලා උපමා මගින් පැහැදිලි කරලා දුන්නා. බුදුරජාණන් වහන්සේගෙන් කවුද මේ ප්‍රශ්නේ අහන්නේ ඇවිල්ලා? එක්තරා බ්‍රාහ්මණයෙක්. අහන්නේ මොන ප්‍රශ්නේද? මම ඉස්සර පාඩම් කරලා තියෙනවා. ඒ වුණාට දැන් ඒවා මතක නැහැ. මතක් කරගන්න උත්සාහ කළාට මතක් වෙන්නේ නැහැ කියලා. ඒ විදිහට අමතක වෙන්නට මතකෙහි රඳවා ගැනීමට අපහසු වෙන්න හේතු බුදුරජාණන් වහන්සේ කිහිපයක් දක්වනවා මේ බමුණට. වතුර යම්කිසි වර්ණයක් එකතු කළාට පස්සේ ඒ වතුරේ කිසිම දෙයක් පේන්නේ නැහැ. වතුරට යම්කිසි දෙයක් එකතු කළාම පේනවද? අපි කියමු මොකක් හරි පාටක් වර්ණයක් එකතු කළා කියලා. වතුර ඇතුලේ තියෙන කිසිම දෙයක් පේනවද? ගොඩක් තද පාටක් එකතු කළොත් ඒ විදිහටම හිතේ කාම වස්තු කෙරෙහි ආසාව බහුලව පවතී නම් යහපත් සිතුවිලි හෝ උගත් දේ මතකයට නොනැගේ. හිතේ පවතිනවා නම් කාම සිතුවිලි. එතකොට අපි පාඩම් කරපු දේවල් මතකෙහි රඳවා ගන්නට බෑ. මෙතන සඳහන් වෙනවා කාම වස්තු කෙරෙහි ආසාව. කාම වස්තු ගැන තමයි ආසාව වැඩිපුරම තියෙන්නේ. එතකොට අපිට මතක තියෙනවද යම් කිසි දෙයක්? මොනවත් මතක තියෙනවද? නැහැ. අපේ ආසාව වැඩිපුරම තියෙන්නේ අපේ මතකයේ, අපේ හිත තියෙන්නේ වැඩිපුරම කාම ආසාවන් වලට. කාම ආසාවන් වලට වැඩිපුරම අපේ හිත යොමු වෙලා තියෙනකොට අපේ සිතුවිලි යහපත් දේවල් වලින් යුක්ත වෙන්නේ නැහැ. ඒ ගැන තමයි කල්පනා වෙන්නේ. පංච කාමයන් ගැන අවධානය යොමු කරලා ඉන්නකොට. ඒ එක කාමච්ඡන්දයේ සිතෙහි ක්‍රියාත්මක වන අවස්ථාවයි. කාම වස්තු කෙරෙහි ආසාව. ඇහැ කන නාසය දිව ශරීරය කියන මේ වගේ අපි එක එක දේවල් ලබා ගන්න ආසාවෙන් ඉන්නවා. රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, ගන්ධ කියලා කියන්නේ ගන්ධ සුවඳ ශරීරයෙන් ස්පර්ශ ලබන්න. ඒ විදිහේ දේවල් ලබා ගන්න ඇති කරගන්න කැමැත්ත වැඩිපුර අපේ හිතේ ක්‍රියාත්මක වෙනකොට බහුලව තියෙනකොට මොකද වෙන්නේ? අපිට අනිත් දේවල් මතක් කරගන්න බෑ. මොකද හැම වෙලේම අපේ හිතේ ක්‍රියාත්මක වෙන්නේ අපි මේ කතා කරන කාමච්ඡන්දාදී අකුසලයන් නිසා. එහෙනම් යම්කිසි දෙයක් මතකයේ තබා ගන්න බැරි වෙන්න පළවෙනි කාරණාව මොකක්ද? කාමච්ඡන්දේ. හොඳින් කියවන්න. බුදුරජාණන් වහන්සේ වර්ණ මිශ්‍ර කළ ජලයට සමාන කොට ඇති නීවරණය කුමක්ද? වර්ණ මිශ්‍ර කරලා වර්ණ මිශ්‍ර කළාම පේන්නේ නැහැ කියලා උපමා කරලා තියෙන නීවරණය මොකක්ද? මොකක්ද? වර්ණ මිශ්‍ර කරලා තියෙන නීවරණේ අපි පළවෙනියටම කතා කරපු නීවරණ ධර්මයේ. මොකක්ද එහෙනම් අපි පළවෙනියටම කතා කළේ? එතකොට මේ උපමාවේ වර්ණ මිශ්‍ර කරලා තියෙනවා විදිහට උපමා කරලා තියෙන්නේ මොනවටද? හිතේ අකුසල් ක්‍රියාත්මක වෙනවා කියන එක නේද? අකුසල ධර්මයන් ක්‍රියාත්මක වෙනකොට අනිත් ඒවා පේන්නේ නැහැ. අනිත් ඒවා මතක තියාගන්න බෑ. කාම ආසාවන් තමයි අපේ හිතේ ක්‍රියාත්මක වෙන්නේ කියන අදහස කියවෙන පිළිතුර තමයි පිළිතුර පළවෙනි පිළිතුර. කාමච්ඡන්ද කියන පිළිතුර තමයි පිළිතුර පළවෙනි පිළිතුර. පළවෙනිම පිළිතුර. ඔව්. හරි. ඊළඟට ජලය රත් වී උතුරන විට බබුලු නැගෙන ජලයෙහි යමක් දැකිය නොහැකිය. වතුර රත් වෙලා තියෙනවා දැකලා තියෙනවද? බබුලු දමමින් ගොඩක් රත් වෙලා තියෙනවා. ඒ වගේ එසේම සිතෙහි තරහව ඇති විටද යමක් මතකයට නගාගත නොහැකිය. අපේ හිතේ ගොඩක් කේන්තියක් තියෙන වෙලාවක අපි කියනවා ඔබට පාඩමකට අදාළ කාරණාවක් මතක තියාගන්න කියලා. ඔබත් කේන්තියෙන් පුපුරන වෙලාවක්. කාගෙන් හරි බැනුම් අහලා එහෙම නැත්නම්
මොකක් හරි රණ්ඩු සරුවල් වීමක් වෙලා ඒ වෙලාවක අපි කියනවා ඔබට යම් කිසි විශේෂ කරුණක් මතක තියාගන්න කියලා. මතක තියෙයිද? හිතට ඒක මතක් වෙනවද? එහෙම නැත්නම් අර කේන්තියද හිතේ තියෙන්නේ? කේන්තිය තමයි හිතේ තියෙන්නේ. එහෙනම් ජලයේ රත් වී උතුරන වෙලාවේ බුබුලු නැගෙන වෙලාවේ යම් කිසි දෙයක් දකින්න බෑ. ජලයේ රත් වී උතුරන විට බුබුලු නැගෙන ජලයේ යමක් දැකිය නොහැකිය. යම් කිසි දෙයක් පේන්නේ නැහැ. එසේම සිතෙහි තරහව ඇති විටද යමක් මතකයට නගාගත නොහැකිය. දෙවෙනි කාරණේ. දෙවෙනි නීවරණ ධර්මයේ තමයි මේ කියන්නේ. සිත තුල ක්‍රියාත්මක වන අවස්ථාවයි ඒ. මොකක්ද? ව්‍යාපාදයේ හිත තුල ක්‍රියාත්මක වෙන වෙලාව තමයි ඒක. මොකද්ද ප්‍රශ්නේ? අවධානය යොමු කරන්න. කියවන්න. ඔව්. බුදුරජාණන් වහන්සේ ව්‍යාපාද නීවරණය සමාන කොට ඇත්තේ. බුදුරජාණන් වහන්සේ ව්‍යාපාද කියන නීවරණය උපමා කරලා තියෙන්නේ මොකකටද? කැළඹී ඇති ජලයටය, පාසී ඇති ජලයටය, රත් වී උතුරන විට බුබුලු නැගෙන ජලයටය, පොර ජලයටය. ව්‍යාපාදයේ උපමා කළේ රත් වෙලා උතුරන ජලයට. දැන් මේ බමුණට කියන ප්‍රකාශය තමයි බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරලා දෙන කාරණාවන් පහක් තමයි අපි මේ කතා කරන්නේ. පංච නීවරණ ධර්ම විදිහට තමයි අපි කතා කළේ. ඒ පංච නීවරණ ධර්ම. පළවෙනි නීවරණය කාමච්ඡන්ද කියන නීවරණය. ඊළඟට රත් වී උතුරන ජලයට බුබුලු දමමින් තිබෙන ජලයට උපමා කරලා දක්වනවා ව්‍යාපාදේ තරහව. ව්‍යාපාදයේ තරහව තමයි උපමා කරලා දක්වන්නේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ ව්‍යාපාද නීවරණය සමාන කොට ඇත්තේ. ඔව්. පිළිතුර මේ පිළිතුර ඊළඟට ජලයෙහි පාසී ඇතනම් ඒ තුල කිසිවක් නොපෙනේ. එමෙන්ම සිතෙහි කයෙහි නිදිමත ගතිය උදාසීනකම පවතිනම් පාඩම් කළ දේ මතකයට නොයි. ඒ නිදිබර බව උදාසීනකම හැඳින්වෙන්නේ මොන නමින්ද? වතුරේ පාසි බැඳිලා තිබුණම දැකලා තියෙනවද? කොළ පාටට වගේ පාසි බැඳිලා තියෙනවා. ඔව්. ඒ වගේ වෙලාවට ජලයේ තියෙන දේවල් අපිට පේන්නේ නැහැ. උඩින් පාසි බැඳිලා තියෙනකොට වතුරේ ඇතුලේ තියෙන දේවල් පේන්නේ නැහැ. ඒ වගේ සිතෙහි කයෙහි නිදිමත ගතිය, හිතේ සහ කයේ නිදිමත ගතිය, උදාසීනකම, කම්මැලිකම, එහෙම නැත්නම් සිත සහ සිතුවිලි වල අලසකම, නිදිබර බව, උදාසීනකම තමයි ඊළඟ කාරණය. අපිට ඒ වගේ දේවල් තියෙනකොට මතකෙහි රැඳෙන්නේ නැහැ කිසිම දෙයක්. කිසිම දෙයක් මතකෙහි රඳවා ගන්නට බෑ. එහෙනම් තුන්වෙනි නීවරණය තීන මිද්ද. තීන මිද්ද. තීන මිද්ද. බුදුරජාණන් වහන්සේ විසින් පාසි වැවී ඇති ජලයට සමාන කොට ඇති නීවරණය වන්නේ. බුදුරජාණන් වහන්සේ පාසි බැඳිලා තියෙන නීවරණේ, පාසි බැඳිලා තියෙන ජලයට උපමා කරලා තියෙන නීවරණ ධර්මයේ මොකක්ද? කාමච්ඡන්ද නීවරණයේද, ව්‍යාපාද නීවරණයේද, තීන මිද්ද නීවරණයේද, උද්ධච්ච කුක්කුච්ච කියන නීවරණයේද? මේ විදිහේ බහුවර්ණ ප්‍රශ්න තමයි එකක් හෝ දෙකක්, තුනක්, හතරක් මේ පාඩම් වලට අදාළව ඔබට ඉදිරිපත් වෙන්නේ. අපි මේ පාඩමේ තොරතුරුත් සාකච්ඡා කරන ගමන් මේ විදිහට සාකච්ඡා කරන ඔබට වැදගත් වෙන නිසා හොඳයි. ඉතින් බුදුරජාණන් වහන්සේ විසින් පාසි බැඳිලා තියෙන ජලයට උපමා කරලා තියෙන්නේ පිළිතුර තීන මිද්ද කියන නීවරණය. තීන මිද්ද නීවරණය තමයි බුදුරජාණන් වහන්සේ ඒ විදිහට උපමා කරලා තියෙන්නේ. හරි. ඊළඟට
සිතෙහි කයෙහි නිදිමත ගති උදාසීනකම නීවරණ ධර්මයකි එය හඳුන්වනු ලබන්නේ. ඒ විදිහේ ප්‍රශ්නයක් අහන්නටත් පුළුවන්. සිතෙහි කයෙහි නිදිමත ගතිය හිතේ කයෙහි නිදිමත ගතියට කියනවා මොකක්ද? කොයි විදිහටද හඳුන්වන්නේ? සිතෙහි කයෙහි නිදිමත ගතිය උදාසීනකම ව්‍යාපාදයේ විදිහටද කාමච්ඡන්ද විදිහටද විචිකිච්ඡාව විදිහටද තීන මිද්ද විදිහටද? හොඳට බලන්න. පිළිතුර තෝරගන්න. හරි. අපි බලමු නිවැරදි පිළිතුර. සිතෙහි කයෙහි නිදිමත ගතිය උදාසීනකම නීවරණ ධර්මයක් විදිහට හඳුන්වනවා. ඒ නීවරණ ධර්මයේ තමයි තීන මිද්ද කියන නීවරණ ධර්මය. තීන මිද්ද කියන නීවරණ ධර්මය ඔබට පේනවා මේ පිළිතුර. හතරවෙනි පිළිතුර. හතරවෙනි පිළිතුර තමයි පිළිතුර වෙන්නේ. හරි. අපි ඊළඟ ප්‍රශ්නෙට ඊළඟ විස්තරයට යමු වෙමු. හොඳයි. ජලයේ කැළඹී ඇතනම් එහි කිසිවක් නොපෙනේ. එමෙන්ම සිත කැළඹුණු විට නොසන්සුන් වූ විට මතකයේ අවදි නොවේ. හිත කැළඹිලා තියෙනකොට අපි හිතමුකෝ ලිඳක් කියලා. ලිඳේ මොනවා හරි දාලා අපි කලඹලා තියෙනවා. ලිඳ තුල තියෙන වතුර පේනවද? නැහැ. ඒ වගේ උද්දච්ච කුක්කුච්ච නමින් හැඳින්වෙන්නේ ඒ නොසන්සුන්කම සහ කළ නොකළ දේ පිළිබඳ ඇතිවන පසුතැවිල්ලයි. කරපු දේවල් නොකරපු දේවල් ගැන මම මේ දේවල් කළේ නැහැ. මම මේ දේවල් කළා මේ වගේ වැරදි කළා. මම මේ වගේ දේවල් කළේ නැහැ. පන්තියේ අභ්‍යාස කරලා නැහැ. ඒ විදිහට ගොඩක් දේවල් කල්පනා වෙනවා. නොසන්සුන් ගතියක් ඇති වෙනවා. එහාට දුවනවා මෙහාට දෙනවා කල්පනා කරනවා දැන් මොකද කරන්න කියලා හිතනවා. ගුරුතුමිය හෝ ගුරුතුමා පන්තියට එනවා. බලන්නකෝ මේ විදිහේ වෙලාවක් කල්පනා කරලා. ඒ වෙලාවට මතකයේ තියාගන්න බෑ. මතකයේ අවදි වෙන්නේ නැහැ. අපේ හිත කැළඹිලා. මේකට කියන්නේ මොකක්ද? උද්දච්ච කුක්කුච්ච කියලා. කැළඹිච්ච ජලයකට තමයි උපමා කරලා තියෙන්නේ. කැළඹිච්ච ජලයට තමයි උද්දච්ච කුක්කුච්ච හිවත් සිතේ නොසන්සුන්කම බුදුරජාණන් වහන්සේ උපමා කරලා තියෙන්නේ. හිතේ නොසන්සුන්කම උපමා කරලා තියෙන්නේ උද්දච්ච කුක්කුච්ච කියන නීවරණ ධර්මයට. හරි. ප්‍රශ්නය බලමු අපි කොයි විදිහටද ඇවිල්ලා තියෙන්නේ කියලා. අනුමාන ප්‍රශ්න පිළිතුර තෝරගන්න. පළවෙනි ප්‍රශ්නය රත් වී උතුරන විට බුබුලු නැගෙන ජලයටයි වර්ණ මිශ්‍රිත ජලයටයි ඊට පස්සේ හතරවෙනි එක කැළඹී ඇති ජලයටයි. කැළඹී ඇති ජලයටයි. මොකේදද? කැළඹී ඇති ජලයට තමයි උපමා කරලා තියෙන්නේ. කැළඹිලා තියෙන ජලයට වතුරට තමයි උපමා කරන්නේ. උද්දච්ච කුක්කුච්ච හේවත් නොසන්සුන් සිත. අපේ හිත නොසන්සුන් වෙච්ච වෙලාවට කියන්නේ කැළඹිලා ඇති ජලයට සමාන වූ සිතක් කියලා තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. බුදුරජාණන් වහන්සේ උද්දච්ච කුක්කුච්ච කියන නීවරණ ධර්මයෙන් යුක්ත අපේ හිත, ඒ නීවරණ ධර්මයෙන් යට වෙලා තියෙන හිත, උද්දච්ච කුක්කුච්චයට අහු වෙලා තියෙන හිත උපමා කරන්නේ කැළඹිලා තියෙන වතුරට. කැළඹිලා තියෙන වතුරට තමයි උපමා කරලා තියෙන්නේ. හරි. පිළිතුර තෝරගත්තා. ඊළඟට
සිතෙහි නොසන්සුන්කම හා කල නොකල දේ පිළිබඳ ඇතිවන්නා වූ පසුතැවිල්ල. ඒ විදිහටත් බහුවර්ණයක් අහන්න පුළුවන්. බහුවර්ණ ප්‍රශ්නයක් නිර්මාණය වෙන්නට පුළුවන්. ඒ වගේ නිර්මාණය වුණොත් අපිට ඒකටත් පිළිතුරු දෙන්න වෙනවා. දැන් මෙතන බලන්න. සිතෙහි නොසන්සුන්කම හා කල නොකල දේ පිළිබඳ ඇතිවන්නා වූ පසුතැවිල්ල මොකක්ද? එකද දෙකද තුනද තුන්වෙනි පිළිතුරද එහෙම නැත්නම් හතරවෙනි පිළිතුරද? සිතෙහි නොසන්සුන්කම හා කල නොකල දේ පිළිබඳ ඇතිවන්නා වූ පසුතැවිල්ලට කියන්නේ මොකක්ද? ඔබට පේනවා නිවැරදි පිළිතුර මොකක්ද කියලා. අපි සටහන් කරලා තියෙනවා. නිවැරදි පිළිතුර උද්දච්ච කුක්කුච්ච. සිතෙහි නොසන්සුන්කම හා කල නොකල දේ පිළිබඳව ඇතිවෙන පසුතැවිල්ල හිතෙහි ඇතිවෙන කලබලකාරී ස්වභාවයට කියනවා උද්දච්ච කුක්කුච්ච කියලා. ඊළඟට පාඩමට අවධානය යොමු කරමු. බොර ජලයෙහි කිසිවක් පැහැදිලිව නොපෙනේ. බොර ජලය. ඉස්සෙල්ලා අපි කතා කළේ කලඹපු ජලයක්. කලඹලා තිබුණු ජලය. දැන් අපි කතා කරන්නේ බොර වෙච්ච ජලයක්. බොර වෙච්ච වතුර. කිසිම දෙයක් පේනවද? නැහැ. ඉන් අප තුළ උපදින්නේ සැකයයි. සැකය තමයි ඇති වෙන්නේ. මේ වතුර ඇතුලේ මොනවා තියෙනවද දන්නේ. කිඹුලෝ ඉන්නවද දන්නේ නැහැ. ගෙම්බෝ ඉන්නවද දන්නේ නැහැ. මාළුවෝ ඉන්නවද දන්නේ නැහැ. ඒ විදිහට අපිට හිතෙනවා. කිසිවක් පැහැදිලිව නොපෙනෙන ජලය. එසේම විවිධ කරුණු පිළිබඳ සිතෙහි සැකය හෙවත් විචිකිච්ඡාව ඇති විට මතකය අවදි නොවේ. එක එක දේවල් ගැන විචිකිච්ඡාව හෙවත් සැකය තියෙන කොටත් අපිට කිසිම දෙයක් මතක තබා ගන්නට බෑ. බොර වතුර තියෙන තැනක ඒ බොර වතුර ඇතුලේ මොකක්ද තියෙන්නේ කියලා අපිට පේන්නේ නැහැ. පාරවල් වල එහෙම දැකලා තියෙනවා. සමහර තැන්වල ලොකු වලවල් හැරිලා ඒ වලවල් ඇතුලේ පිරීලා තියෙනවා මඩ. සමහර විට ගිහිල්ලා වාහන හිම හයියෙන් ගිහිල්ලා වැටෙනවා. මොකද උඩින් පේන්නේ නැහැ ඇතුළ කොච්චර යටට තියෙනවද කියලා. ඒ විදිහට බොර වෙච්ච ජලය වගේ අපිටත් සැකේ තියෙනකොට හිතේ සැක සහිත බව තියෙනකොට කිසිම දෙයක් මතකෙහි රඳවා ගන්නට බැහැ. මතක තියා ගන්නට බැරි වෙනවා. අපිට කිසිම දෙයක් මතක තියා ගන්නට බැරි වෙනවා. බුදුරජාණන් වහන්සේ බොර ජලයට සමාන කර උපමානුසාරයෙන් දක්වන නීවරණේ කුමක්ද? ඊළඟ ප්‍රශ්නේ. අපි මේ කතා කරපු නීවරණයෙන් ප්‍රශ්නයක් නිර්මාණය වෙන්නට පුළුවන් විදිහ ගැන තමයි අපි මේ කතා කරන්නේ. ඒ විදිහේ ප්‍රශ්නයක් නිර්මාණය වෙන්නට පුළුවන්. මේ කතා කරන පංච නීවරණ ධර්ම ගැන තවත් උපමා යොදාගෙන 11 ශ්‍රේණියේ පොතේ සාකච්ඡා කරලා තියෙනවා. ඒ ගැන අපි හෙට දවසේදී කතා කරන්නට බලාපොරොත්තු වෙනවා. 11 ශ්‍රේණියේ 4 වෙනි පාඩම භාවනා පාඩම සම්පූර්ණම සාකච්ඡා කරනවා හෙට දවසේදී. අද දවසේදී අපි මේ කතා කරන්නේ 10 ශ්‍රේණියේ 4 වෙනි පාඩම. හරි. පිළිතුර මොකක්ද? දෙවනි පිළිතුර. දෙවනි පිළිතුර විචිකිච්ඡා නීවරණ. බුදුරජාණන් වහන්සේ බොර ජලයට සමාන කර උපමානුසාරයෙන් දක්වන ලද නීවරණය විචිකිච්ඡාව. විචිකිච්ඡාව නම් අතීත පැවැත්ම, අනාගත පැවැත්ම, අතීත හා අනාගත පැවැත්ම ආදී පිළිබඳ සිතේ ඇති සැකයයි. විචිකිච්ඡාව කියන්නේ මොකක්ද? අතීත පැවැත්ම ගැන. අතීතයේ මම හිටියද? අනාගතයේ මම ඉන්නවද? අතීත සහ අනාගත කියන පැවැත්මක් තියෙනවද? අතීතයේත් මං ඉඳලා තියෙනවා, දැන් වර්තමානයේ ඉන්නවා, අනාගතයේත් මම ඉඳීද?
ඒ විදිහේ ප්‍රශ්න වලට තමයි ප්‍රශ්න ඇති වෙන්නේ විචිකිච්ඡාව නිසා. ආදී පිළිබඳ සිතේ ඇති සැකයට කියනවා විචිකිච්ඡාව කියලා. වෙනසන සුළු ගතිය හෙවත් අතීරණාත්මක වෙනෙන සුළු ගතිය හෙවත් අතීරණාත්මක බවමින් අදහස් කෙරේ. වෙනෙන ගතිය ස්ථීර අදහසක තීරණාත්මක අදහසක නැතිකමට කියනවා විචිකිච්ඡාව කියලා. සැකය ඇති තාක් නිවැරදි අවබෝධයක් නොලැබේ. සැකයේ තියෙනකන් නිවැරදි අවබෝධයකට පත් වෙන්නට බෑ කිසිම දවසක. මේ සිතුවිලි පහ නිවන ආවරණය කරන නිවන් මඟ අවුරා දැමීමට හේතු වන බැවින් නීවරණ ලෙස හැඳින්වෙයි. මේ සිතුවිලි පහ නිවන ආවරණය කරන නිසා නිවන අවුරා දැමීමට හේතු වෙන නිසා තමයි නීවරණ කියලා කියන්නේ. පහක් තියෙන නිසා මේවට පංච නීවරණ කියලා කියනවා. නිවන අවුරාලන සිතිවිලි පහ නිවන ආවරණය කරන නිසා නීවරණ කියලා කියනවා. මේවා යටපත් වන ප්‍රමාණයට සිත සංවර වන අතර සිත සංවර වන ප්‍රමාණයට නීවරණ යටපත් වේ. මේවා යටපත් වෙන තරමට අපේ හිත සංවර වෙනවා, සංවර භාවයට පත් වෙනවා. මේවා සංවර භාවයට පත් වෙන්නේ නැති තාක්කල් අපේ හිත සංවර භාවයට පත් වෙන්නේ නැහැ. නීවරණ ධර්ම කොපමණ දැයි දක්වා ඔබ දන්නා නීවරණ ධර්ම දෙකක් ලියන්න කියලා ප්‍රශ්නයක් ආවොත් නීවරණ ධර්ම 5යි. කාමච්ඡන්ද නීවරණය, ව්‍යාපාද නීවරණය, ඊළඟට මතකෙන් කියමු බලන්න. කාමච්ඡන්ද නීවරණය, ව්‍යාපාද නීවරණය, තීන මිද්ද නීවරණය, උද්ධච්ච කුක්කුච්ච නීවරණය, විචිකිච්ඡා නීවරණය කියන නීවරණ ධර්ම 5. කාමච්ඡන්ද නීවරණය, ව්‍යාපාද නීවරණය, තීන මිද්ද නීවරණය, උද්ධච්ච කුක්කුච්ච නීවරණය, විචිකිච්ඡා නීවරණය. නීවරණ ධර්ම කොපමණදයි දක්වා ඔබ දන්නා නීවරණ ධර්ම දෙකක් ලියන්න. ඒ වගේ තිබුණොත් නීවරණ ධර්ම 5කි. එහෙම නැත්නම් 5කි කියලා ලියලා තිබුණත් 5යි කියලා පහේ ඉලක්කම දාලා ඊ අකුර දාලා තිබුණත් ඒත් ලකුණු ලබා ගන්නට පුළුවන්. ඊට පස්සේ ඔබ පහම ලියන්නට යන්න එපා. දෙකක් තමයි ලියන්නට ඕනේ. නීවරණ ධර්ම දෙකක් ලියන්නට කියලා තිබුණාම අනිවාර්යයෙන්ම නීවරණ දෙකක් තමයි ලියන්න ඕනේ. මේ ගැන විස්තර කරන්න, පැහැදිලි කරන්න, කරුණු ගෙන හැර දක්වන්න ඒ වගේ ප්‍රශ්නයක් නෙවෙයි අහලා තියෙන්නේ. එහෙනම් නීවරණ ධර්ම කීයද කියලා ලියන්න තියෙනවා. ඊට පස්සේ ඒ නීවරණ ධර්ම වලින් දෙකක් ලියන්න තමයි තියෙන්නේ. මේ වගේ ප්‍රශ්නයකදී පිළිවෙලටම ලියන්නට ඕන කියලා ප්‍රශ්නයකුත් නැහැ. සමහර විට කාමච්ඡන්ද කියනක ඔබට අමතක වෙලා තියෙන්න පුළුවන්. හැම තැනකදීම නෙවෙයි. මම මේ කියන කාරණේ හොඳින් පැහැදිලි කරගන්න. මේ වගේ ප්‍රශ්නයක් අහලා තිබුණොත් ඔබ දන්නා නීවරණ ධර්ම දෙකක් ලියන්නට කියලා කියන්නේ. කාමච්ඡන්ද ව්‍යාපාද දෙක දන්නේ අමතක වෙන්න පුළුවන් සමහර විට. ඒ වගේ වෙලාවක මොකද කරන්නේ? මුල්ම එක හෝ අමතකයි කියලා අනිත් ඒ වගේ දෙකක් නොලියා ඉන්නට එපා. ඔබට මතක් වෙන දෙකක් ලියන්න මේ වගේ ප්‍රශ්නයකදී. හැබැයි යම්කිසි කාරණාවක් අපි හිතමුකෝ පංච නීවරණ ධර්ම නම් කරන්නට කියලා. එතකොට අපි මේ කතා කරපු පිළිවෙලට තමයි කියන්නට වෙන්නේ. මොකද සාම්ප්‍රදායිකව අපි හැම තැනකදීම මේ පහ මේ විදිහට තමයි ඉගෙනගෙන තියෙන්නේ. ඒ නිසා මේකේ අනුපිළිවෙලක් තියෙනවා. ඒක ඒ අනුපිළිවෙලටම ලියන්න ගොඩක් උත්සාහ කරන්න. අනිවාර්යයෙන්ම ඒ අනුපිළිවෙලට ලියන්න. ඒ යහපත් පුරුද්ද ඇති කරගන්න. ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා කිව්වොත් ඒ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තියෙන පිළිවෙලට අපි සාමාන්‍ය පිළිවෙලට පාඩම් කරලා තියෙනවා, මතක තියාගෙන තියෙනවා. ඒ වගේම අපි නිතරම හැමතැනකදීම දැකලා තියෙන පිළිවෙලට ලියන්නට ඕන. හරි. සමත භාවනාව සහ සමත භාවනාවේ ප්‍රතිඵල ගැන ඊළඟට කතා කරන්නට සූදානම් වෙන්නේ. සමත භාවනාව සහ සමත භාවනාවේ ප්‍රතිඵල කියන කොටස. හරි. සිතෙහි ස්වභාවය හා සිත කිලිටි කරන සිතුවිලි හඳුනාගත් තැනැත්තා සිත යහපතෙහි යොදවයි. හිත අපිරිසිදු වෙන, හිත අයහපත් වෙන, සිත අසංවරතාවයට පත් වෙන
නීවරණ ධර්ම 5 ගැන අපි කතා කළා. ඒ නීවරණ ධර්ම වලින් ප්‍රශ්න ඉදිරිපත් වෙන්න පුළුවන් විදිහ ගැන අපි කතා කළා. ඊළඟට අපි බලනවා සමත භාවනාව සහ සමත භාවනාවේ ප්‍රතිඵල මොනවද කියලා. සිතෙහි ස්වභාවය හා සිත කිලිටි කරන සිතුවිලි හඳුනාගත් තැනැත්තා ඊට පස්සේ මොකද කරන්නේ? පංච නීවරණ ධර්ම වලින්, අකුසල ධර්ම වලින්, ලෝභ දෝෂ මෝහ ආදී අකුසල ධර්ම වලින් හිත නිදහස් කරගන්න යොමු වෙනවා. සිතට පව් සිතුවිලි ඇතුළු වීමට ඉඩ නොදේ. කුසල් සිතුවිලි වර්ධනය කරයි. හිතට පව් සිතුවිලි, අකුසල් සිතුවිලි ඇතුළු වෙන්න ඉඩ දෙන්නේ නැහැ. කුසල් සිතුවිලි ඇති කරගෙන ඒවා සංවර්ධනය කරගන්න උත්සාහ කරනවා. ඒ සඳහා පුරුදු කළ යුත්තේ භාවනාවයි. අකුසල් සිත් දුරු කරලා කුසල් සිත් දියුණු කරන්න, සංවර්ධනය කරගන්න අපි කරන්නට ඕන දේ මොකක්ද? ඒක තමයි භාවනාව. අපි මෙච්චර වෙලා කතා කරමින් හිටියේ භාවනා කරලා දුරු කරගන්නට ඕන අකුසල්. එහෙම නැත්නම් නීවරණ ධර්ම. ඒවා තමයි අපි කතා කළේ පංච නීවරණ විදිහට. ඒ වගේම දස ත්‍රිවිධ අකුසල මූල කතා කළා. එහෙනම් මේවා දුරු කරගන්නට මොකද කරන්නට තියෙන්නේ? සිත කිලිටි කරන ප්‍රධාන අකුසල මූල කීයද? ඒවා නම් කරන්න. මොනවද? අපි මුලින්ම ඉගෙන ගත්තේ ලෝභ, ද්වේෂ, මෝහ. සිත කිලිටි කරන ප්‍රධාන අකුසල මූල 3. බුදුදහමේ ඉගැන්වෙන භාවනාවේ පරමාර්ථය වන්නේ, බුදුදහමේ උගන්වන භාවනාවේ පරමාර්ථය වෙන්නේ මොකක්ද? යහපත් අරමුණක හේවත් කුසල් අරමුණක සිත එකඟ කර ගැනීමයි. භාවනා කිරීමෙන් අපේක්ෂා කරන්නේ මොකක්ද? යහපත් අරමුණක හේවත් කුසල් අරමුණක සිත එකඟ කර ගැනීම. ඒ විදිහේ ප්‍රශ්නත් යොමු වෙන්නට පුළුවන්. යහපත් අරමුණක හේවත් කුසල් අරමුණක සිත එකඟ කර ගැනීමයි. බහුවර්ණ ප්‍රශ්නයක් විදිහටත් මේක යොමු වෙන්නට පුළුවන්. යහපත් අරමුණක හේවත් කුසල් අරමුණක සිත එකඟ කර ගැනීම. යහපත් අරමුණක හේවත් කුසල් අරමුණක සිත එකඟ කර ගැනීම. ඔව්. ඉහත හිස්තන්ට ගැලපෙන පිළිතුර වන්නේ. මොකක්ද පිළිතුර? එකද? දෙකද? ඔව්, දෙවෙනි පිළිතුරද? නැත්නම් තුන්වෙනි පිළිතුරද? නැත්නම් හතරවෙනි පිළිතුරද? යහපත් අරමුණක හේවත් යහපත් අරමුණක හේවත් කුසල් අරමුණක සිත එකඟ කර ගැනීම නිර්වාණයෙහි පරමාර්ථයයි, භාවනාවෙහි පරමාර්ථයයි, සීලෙහි පරමාර්ථයයි, නෙක්ඛම්මයෙහි පරමාර්ථයයි. මොකක්ද පිළිතුර? භාවනාවෙහි පරමාර්ථයයි. භාවනා කිරීමේ අරමුණ මොකක්ද? කුසල් සිතක, යහපත් සිතක හිත සංවර්ධනය කර ගැනීම, හිත වැඩිම තමයි භාවනාව කියලා කියන්නේ. භාවනාව සමත, සමාධි භාවනා, විදර්ශනා, විපස්සනා භාවනා වශයෙන් දෙවදෑරුම්ය. භාවනාව ආකාර දෙකයි. පහුගිය වර්ෂ කිහිපයකදීම මේ භාවනා ක්‍රම දෙක ගැන අහලා තියෙනවා. සමත භාවනාව, විදර්ශනා භාවනාව. ඊළඟට බුදුදහමේ සඳහන් ප්‍රධාන භාවනා දෙක වන්නේ සමත භාවනාව හා සමාධි භාවනාවයි. සමත භාවනාව හා සමාධි භාවනාවයි එක. හරිද? බුදුදහමේ සඳහන් ප්‍රධාන භාවනා ක්‍රම දෙක වන්නේ. මේ විදිහේ ප්‍රශ්නයක් එන්න පුළුවන්. දෙවැනි පිළිතුර ආනාපාන සති භාවනාව හා මෛත්‍රී භාවනාවයි. බුදුදහමෙහි සඳහන් ප්‍රධාන භාවනා ක්‍රම දෙක ගැන තමයි අහන්නේ. භාවනාවන් දෙකක් නෙමෙයි, භාවනා ක්‍රම දෙක ගැන අහන්නේ. පළවෙනි එක සමත භාවනාව හා සමාධි භාවනාව, ආනාපාන සති භාවනාව හා මෛත්‍රී භාවනාව, විදර්ශනා භාවනාව හා ප්‍රඥා භාවනාව
සමත භාවනාව හා විදර්ශනා භාවනාව මේ වගේ ඇවිල්ලා තිබුණොත් අපි දැනගෙන ඉන්නට වෙනවා සමත භාවනාවටම තමයි සමාධි භාවනාව කියන්නේ කියලා දැනගෙන ඉන්නට වෙනවා. එතකොට පළවෙනි පිළිතුර අපි තෝරන්නේ නැහැ. වැරදි. මොකද සමත භාවනාවයි සමාධි භාවනාවයි කියන්නේ සමත භාවනාවටම. ඊළඟට ආනාපාන සති භාවනාව හා මෛත්‍රී භාවනාව කියලා කියන්නේ භාවනා කර්මස්ථාන දෙකක්. ආනාපාන සති සහ මෛත්‍රී භාවනාව කියලා කියන්නේ. විදර්ශනා භාවනාව සහ ප්‍රඥා භාවනාව කියලා කියන්නේ එකයි. මොකද විදර්ශනා භාවනාවටම තමයි ප්‍රඥා භාවනාව කියලා කියන්නේ. එහෙනම් හතරවෙනි පිළිතුර තමයි නිවැරදි පිළිතුර වෙන්නේ සමත භාවනාව හා විදර්ශනා භාවනාව කියන පිළිතුර. සමත භාවනාව සහ විපස්සනා භාවනාව කියන හතරවෙනි පිළිතුරයි නිවැරදි පිළිතුර වෙන්නේ. හරි. ඊළඟට බුදුදහමේ සඳහන් ප්‍රධාන භාවනා ක්‍රම දෙක සඳහන් කරන්න. ඒ විදිහේ ප්‍රශ්නයක් අහන්නත් පුළුවන්. බහුවර්ණ ප්‍රශ්නයකදී එහෙම අහන්නත් පුළුවන්. එකම විභාගයේදී මෙහෙම ප්‍රශ්න අහන්නේ නැහැ. එකම අවස්ථාවේදී එකම ප්‍රශ්න පත්‍රයේදී මේ විදිහට සමත භාවනාව ගැන ප්‍රශ්න අහන්නේ නැහැ. ඉස්සෙල්ලා අපි කතා කරපු ක්‍රමයට හෝ මේ ක්‍රමයට මේ ගැන අහන්න පුළුවන්. හරි. සමතේ යන වචනයෙහි තේරුම සිත සංසුන් කිරීම, විසිරී ඇති සිත එක්තැන් කිරීම යනුයි. සමත කියන එකේ අදහස මොකක්ද? සිත සංසුන් කිරීම, විසිරී ඇති සිත එක්තැන් කිරීම කියන අදහස තමයි තියෙන්නේ. භාවේති කුසලේ ධම්මේ ආසේවති වඩ්ඩේති ඒතා යාති භාවනා. කුසල් දහම් වැඩි දියුණු කරන මානසික අභ්‍යාසයේ භාවනාවයි. භාවනාව කියන්නේ මොකක්ද කියලායි අපි මේ ඉගෙන ගන්නෙ. භාවේති කුසල ධම්මේ ආසේවති වඩ්ඩේති ඒතා යාති භාවනා කියලා තමයි ඔබේ පොතේ තියෙන්නේ. භාවේති කුසලේ ධම්මේ ආසේවති වඩ්ඩේති ඒතා යාති භාවනා. ඔව්. කුසල් දහම් වැඩි දියුණු කරන මානසික අභ්‍යාසය. මනසට දෙන අභ්‍යාසය. ඔබ අභ්‍යාස කරනවා. ව්‍යායාම කරනවනේ. ශරීරයට. ඒ වගේ කුසල් දහම් වැඩි දියුණු කරගන්න අපි මොකේටද අභ්‍යාස දෙන්නට ඕනේ? එහෙම නැත්නම් ව්‍යායාම ලබා දෙන්නට ඕනේ. මනසට. මනසින් තමයි අපි අභ්‍යාස කරන්නේ භාවනාව දියුණු කරගන්න. භාවේති කුසලේ ධම්මේ කුසල ධම්මේ ආසේවති වඩ්ඩේති ඒතා යාති භාවනා යන්නේහි වඩාත් අර්ථ ගැන්වෙන අදහස වන්නේ සිත සංසුන් කිරීම භාවනාවයි. යහපත් අරමුණක සිත එකඟ කර ගනිමින් කුසල් වැඩිම භාවනාවයි. කුසල් දහම් වැඩි දියුණු කරන මානසික අභ්‍යාසය භාවනාවයි. කුසල් දහම් උපදවාගෙන අකුසල් දුරු කිරීම භාවනාවයි. මොකක්ද පිළිතුර වෙන්නේ? සිත සංසුන් කිරීම භාවනාවයි. සමේතීති සමතෝ. සිත සංසුන් කිරීම සමත භාවනාව. ඒක හරි. එතකොට මෙතනදී අහන්නේ භාවේති කුසල ධම්මේ ආසේවති වඩ්ඩේති ඒතා යාති භාවනා කියන එකේ අදහස. යහපත් අරමුණක සිත එකඟ කරගනිමින් කුසල් වැඩිම භාවනාවයි කියන එකද? කුසල් දහම් වැඩි දියුණු කරන මානසික අභ්‍යාසයේ භාවනාවයි කියන එකද? එහෙම නැත්නම් කුසල් දහම් උපදවාගෙන අකුසල් දුරු කිරීම භාවනාවයි කියන එකද? පිළිතුර මොකක්ද? ඔව් අපිට පේනවා පිළිතුර. පළවෙනි පිළිතුර නෙවෙයි, දෙවෙනි පිළිතුරත් නෙවෙයි, තුන්වෙනි පිළිතුර තමයි නිවැරදි පිළිතුර. අපිට නිවැරදි පිළිතුර තෝරගන්නට වෙනවා. මේ වගේ ප්‍රශ්නයක් සංකීර්ණ ප්‍රශ්නයක්. සිත සංසුන් කිරීම භාවනාවයි. භාවේති කුසල ධම්මේ ආසේවිති වඩ්ඩේති ඒතා යාති භාවනා යන්නේ වඩාත් අර්ථ ගැන්වෙන අදහස වන්නේ. වඩාත්ම සුදුසු අර්ථය. මේකට සමාන අර්ථ තියෙන වර්ණ කිහිපයක් තමයි මෙතන සඳහන් වෙන්නේ. සිත සංසුන් කිරීම භාවනාවයි. යහපත් අරමුණක සිත එකඟ කරගනිමින් කුසල් වැඩිම භාවනාවයි. කුසල් දහම් වැඩි දියුණු කරන මානසික අභ්‍යාසයේ භාවනාවයි. කුසල් දහම් උපදවාගෙන අකුසල් දුරු කිරීම භාවනාවයි කියන පිළිතුරු. චිත්තං සමේතීති සමතෝ. සිත සංසුන් කරන්නේ සමතයයි. සමත භාවනාවෙන් තමයි අපි අපේ හිත සංසුන් කරගන්නේ.
චිත්තං සමේතීති සමතෝ යනුවෙන් අදහස් කරන්නේ මොකක්ද? ඔබට ලේසියෙන්ම පිළිතුර තෝරගන්නට පුළුවන්. මොකද අපි විෂය කරුණුත් එක්ක මේ සාකච්ඡාව පවත්වන නිසා. චිත්තං සමේතීති සමතෝ මොකක්ද? මේක පාඩමෙන් සඳහන් වෙන පාඩයක්. අනිවාර්යයෙන්ම සමත භාවනාව ගැන කියද්දී අපිට ගොඩක් වැදගත් වෙන පාඩයක් තමයි මේ චිත්තං සමේතීති සමතෝ කියන පාඩේ. සිත පිරිසිදු කර ගැනීම භාවනාවයි. සිත එකඟ කරන්නේ සමතයයි. සිත සංසුන් කරන්නේ සමතයයි. සිත දියුණු කරන්නේ සමත භාවනාවෙනි කියන වර්ණ කිහිපයක් තියෙනවා. සිත පිරිසිදු කර ගැනීම භාවනාවයි. සිත එකඟ කරගන්නේ සමතයයි. සිත සංසුන් කරන්නේ සමතයයි. සිත දියුණු කරන්නේ සමත භාවනාවෙනි. ඒ විදිහේ පිළිතුරු. සිත පිරිසිදු කර ගැනීම භාවනාවයි කියන එක නෙවෙයි පිළිතුර. සිත එකඟ කරන්නේ සමතයයි. සිත සංසුන් කරන්නේ සමතයයි. සිත එකඟ කරන්නේ කියන එකත් අපිට අරගන්නට පුළුවන්. සමහර වෙලාවට මේ වගේ සමාන පිළිතුරු තියෙන සමාන පිළිතුරු දෙකක් තියෙන බහුවර්ණයකුත් තියෙන්න පුළුවන්. මේ වගේ අවස්ථාවකදී ඔබට මේ සිත එකඟ කරන්නේ සමතයයි කියන එකත් ඔබ ලකුණු කරලා තිබුණොත් සමහර විට ඔබට ලකුණු ලැබෙන්නට පුළුවන්. සිත සංසුන් කරන්නේ සමතයයි කියන එකත් නිවැරදි. සිත එකඟ කරන්නේ සමතයයි කියලා ඔබ දක්වලා තිබුණා. සමහර බහුවර්ණවල ඒ විදිහේ සමාන බහුවර්ණ ලැබිලා තියෙනවා. ඒ නිසා සිත එකඟ කරන්නේ සමතයයි. සිත සංසුන් කරන්නේ සමතයයි කියන දෙකම සිත එකඟ කරන්නේ සිත සමතයකට පත් කරන්නේ කියන අදහස තමයි සමේතීති කියන එකේ අදහස. චිත්තං සමේතීති සමතෝ යන්නේහි අදහස කුමක්ද? සිත සංසුන් කරන්නේ සමතයයි යන්නයි. චිත්තං සමේතීති සමතෝ සිත සංසුන් කරන්නේ සමතයයි කියන අදහස තමයි ඒකේ තියෙන්නේ. මෙම සමත භාවනාව සිත දියුණු කරන නිසා චිත්ත භාවනාව යනුවෙන්ද සිත සමාධිගත කරන නිසා සමාධි භාවනාව යනුවෙන්ද හැඳින්වේ. සමාධි භාවනාව හඳුන්වන නම් දෙකක්. චිත්ත භාවනාව. ඇයි චිත්ත භාවනාව කියන්නේ? සමත භාවනාවට හිත දියුණු කරන නිසා. ඊට පස්සේ සමාධි භාවනාව කියලා හඳුන්වනවා සිත සමාධිගත කරන නිසා. ප්‍රශ්නයට අවධානය යොමු කරන්න. මොකක්ද? සිත සංසුන් කරන විසිරී ඇති සිත කුසල් අරමුණක එක්තැන් කරන භාවනාව හඳුන්වන නමක් නොවන්නේ. ඒක තරමක වෙනස් ප්‍රශ්නයක්. ඒක තරමක වෙනස් බහුවර්ණයක්. කියවන්න ප්‍රශ්නේ. ඔව්. සිත සංසුන් කරන විසිරී ඇති සිත කුසල් අරමුණක එක්තැන් කරන භාවනාව හඳුන්වන නමක් නොවන්නේ මොකක්ද? සමත භාවනාව, ප්‍රඥා භාවනාව, සමාධි භාවනාව, චිත්ත භාවනාව. ඒ විදිහේ පිළිතුරු කිහිපයක් තියෙනවා. ඒ පිළිතුරු වලින් එක පිළිතුරක් නිවැරදි. නිවැරදි පිළිතුර ප්‍රඥා භාවනාව. සිත සංසුන් කරන විසිරී ඇති සිත කුසල් අරමුණක එක්තැන් කරන භාවනාව හඳුන්වන නමක් නොවන්නේ ප්‍රඥා භාවනාව. සමත භාවනාව හිත සංසුන් කරන භාවනාව, විසිරී ඇති සිත කුසල් අරමුණක එක්තැන් කරන අදහස තමයි තියෙන්නේ. සමාධි භාවනාව, චිත්ත භාවනාව, සමත භාවනාව කියන නම් ඔක්කොම සමත භාවනාව හඳුන්වන්නට යොදන නම. ප්‍රඥා භාවනාව කියලා කියන්නේ නම් විදර්ශනා භාවනාව හැඳින්වීමට යෙදෙන නම. ඒ සඳහා මුලින්ම අප සිල්වත් විය යුතුය. සීලයේ සිත දියුණු කිරීමේ පදනමයි. ඉස්සෙල්ලාම අපි කරන්නට ඕන සිල්වත් වෙන එක. සිල්වත් වෙන එක. ඉතින් සිල්වත් වෙන එක තමයි හිත දියුණු කරන එකේ පළවෙනිම අවස්ථාව. සීලය යනු ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මා වාචා, සම්මා කම්මන්ත හා සම්මා ආජීව අනුව හික්මීමයි.
සීලය තමයි පළවෙනි අංගය. හිත සංසුන් කර ගන්නට පළවෙනි අංගය මොකක්ද? සීලය. සීල සමාධි ප්‍රඥා. සීලය ආරක්ෂා කරලා ඊළඟට හිත සමාධිගත කරගෙන ඊළඟට තමයි ප්‍රඥා භාවනාවට යන්නට තියෙන්නේ. නිවන් මාර්ගයේ පළවෙනි අංගය මොකක්ද? ඔව් සීලය. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අංග 3ක් ඇතුළත් වෙනවා සීලයට. සම්මා වාචා, සම්මා කම්මන්ත සහ සම්මා ආජීව. සම්මා දිට්ඨි සම්මා සංකප්ප කියන දෙක ඇතුළත් වෙන්නේ ප්‍රඥාවට. වැදගත් වෙනවා නම් ලියා ගන්න. වැදගත් වෙනවා ඔබට. සම්මා දිට්ඨි සහ සම්මා සංකප්ප කියන දෙක අයිති වෙන්නේ ප්‍රඥාවට. ඊළඟට සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව කියන තුන අයිති වෙන්නේ සීලයට. ඊළඟට සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි කියන තුන අයිති වෙන්නේ සමාධි කියන කොටසට. සීල සමාධි ප්‍රඥා කියන ත්‍රිශික්ෂාවට අනුව ආර්ය අෂ්ටාංගික මාර්ගයේ බෙදෙන්නේ එහෙමයි. සීලය කියන කොටසට අයිති වෙන්නේ සම්මා වාචා, සම්මා කම්මන්ත සහ සම්මා ආජීව. ප්‍රශ්නය වෙත අවධානය යොමු කරන්න. ඔව්. මොකද්ද ප්‍රශ්නේ? සීලය යනු සිත දියුණු කිරීමේ පදනමයි. සීලය යනු සිත දියුණු කිරීමේ පදනමයි. එම සීලයට අයත් ආර්ය අෂ්ටාංගික මාර්ගය වන්නේ. සීලය කියලා කියන්නේ හිත දියුණු කිරීමේ පදනම. හිත දියුණු කිරීම සඳහා පළවෙනි පදනම වැටෙන්නේ සීලයෙන්. එනම් සීලය යනු සිත දියුණු කිරීමේ පදනමයි. එම සීලයට අයත් ආර්ය අෂ්ටාංගික මාර්ගාංග වන්නේ සම්මා සති, සම්මා සමාධි, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා සති, සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව. අන්න ඒ වගේ වෙලාවට තමයි අපිට වැදගත් වෙන්නේ මතකය කියන දේ. අපිට වැදගත්. අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අංග. ඔව්. සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව කියන තුන තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සීලය කියන කොටසට අයිති වෙන මාර්ග අංග. සීලයෙන් යුතුව සමාධි භාවනාව සඳහා යොමු වීමේදී පහත සඳහන් ගුණාංගද ඒ පුද්ගලයා තුළ තිබිය යුතුය. ඉන්ද්‍රිය සංවරය, ඇස කන නාසය දිව ශරීරය මනස යන ඉන්ද්‍රිය සංවර කිරීම. ඉන්ද්‍රිය සංවරයේ තියෙන්නට ඕන සති සම්පජඤ්ඤය කියන එක. හිඳීම, සිටීම, ඇවිදීම ආදී සියලු ක්‍රියාවන්හිදී අවබෝධයෙන් යුතු වීම, සන්තුට්ඨිතා, ලද දෙයින් සතුටු වීම. පළවෙනි අංගය මොකක්ද? පළවෙනි එක තමයි සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව කියන මාර්ගාංග තුනෙන් සම්පූර්ණ වෙන සීලයෙන් යුක්ත වීම. ඊළඟට මෙන්න මේ ගුණ ධර්මات තියෙන්න ඕන භාවනා කරන කෙනෙක් ගාව. ඉන්ද්‍රිය සංවරය. ඇස කන නාසය දිව ශරීරයේ මනස කියන්නේ පංච ඉන්ද්‍රියන්. මේ ඉන්ද්‍රියන් පහම සංවර වෙන්න ඕන. ඊළඟට සති සම්පජඤ්ඤය. හිඳීම, සිටීම, ඇවිදීම ආදී සියලු ක්‍රියාවන්හිදී අවබෝධයෙන් යුතු වීම, සිහියෙන් යුතු වීම, ලද දෙයින් සතුටු වීම. ඊළඟ එක සන්තුට්ඨිතා. හරි. නැවතත් අපිට බහුවර්ණ ප්‍රශ්නයකට යොමු වෙන්නට පුළුවන්. බහුවර්ණයේ ප්‍රශ්නයේ කියවන්න. ඔව් පිළිතුරු මොනවද? බහුශ්‍රෘතිය, ඉන්ද්‍රිය සංවරය, 3 සති සම්පජඤ්ඤය, ඊළඟට 4 සන්තුට්ඨිතා. සමාධි භාවනාව සඳහා යොමු වන පුද්ගලයෙකු තුළ තිබිය යුතු ගුණාංගයක් නොවන්නේ. ගුණාංගයක් නොවන අංගය තමයි යන්නේ. ඉන්ද්‍රිය සංවරය, සති සම්පජඤ්ඤය, සන්තුට්ඨිතා කියන තුනම තියෙන්නට ඕන දේවල්. පළවෙනි එක තමයි එහෙනම් අපි කතා කරපු කොටසේ තිබුණු නැති පිළිතුර වෙන්නේ. අපි කතා කරපු කොටසේ තිබුණේ නැති පිළිතුර සන්තුට්ටි බහුශ්‍රෘතිය. සන්තුට්ඨිතා කියන එක 4 වෙනි කාරණේ. ඒකත්
සමත භාවනාව කරන කෙනෙක් ගාව තියෙන්නට ඕන ගුණයක්. හරි. ඊළඟට හිඳීම, හිඳගෙන සිටීම, ඇවිදීම, ඉඳගෙන ඉන්නක ඇවිදීම ආදී සියලු ක්‍රියාවන් හිදී අවබෝධයෙන් යුතු වීම ඉන්ද්‍රිය සංවරයයි. හරිද? 2 විදර්ශනාවයි. නිවැරදිද? 3 සති සම්පජඤ්ඤයයි. 4 චිත්ත සමාධියයි. 4 ඉරියව්වෙන් ඉඳගෙන සිටීම, පැතිරී සිටීම, හිටගෙන සිටීම, ඇවිදීම කියන ඉරියව් හැම එකකදීම අවබෝධයෙන් යුතු වීම මොකක්ද? ඉන්ද්‍රිය සංවරයේද, විදර්ශනාවද, සති සම්පජඤ්ඤයේද, චිත්ත සමාධියද? ඔව්. පිළිතුර ඔබට පේනවා. පිළිතුර තමයි සති සම්පජඤ්ඤය කියන තුන්වෙනි පිළිතුර. සති සම්පජඤ්ඤය තුන්වෙනි පිළිතුර තමයි නිවැරදි පිළිතුර. හරි. අපි ඊළඟට අවධානය යොමු කරමු සමත භාවනාව සඳහා යොමු වන පුද්ගලයෙකු තුළ සමත භාවනාව සඳහා යොමු වන පුද්ගලයෙකු තුළ තිබිය යුතු ප්‍රධාන ගුණාංග 3ක් ලියන්න. ප්‍රධාන ගුණාංග 3ක් ලියන්නට කියලා කියනවා. තවත් අවස්ථාවකදී මේ වගේ ප්‍රශ්නයක් යොමු වෙන්නට පුළුවන්. මොනවද? ඉන්ද්‍රිය සංවරය, සති සම්පජඤ්ඤය සහ සන්තුට්ඨිතා කියන ගුණාංග 3. ඒ ගුණාංග 3 සිංහලෙන් ලිව්වත් ඔබට ලකුණු ලැබෙනවා. මේ විදිහට ලිව්වත් ලකුණු ලැබෙනවා. ඉන්ද්‍රිය සංවරය, සති සම්පජඤ්ඤය, සන්තුට්ඨිතා කියන ගුණයන් 3 ලිව්වොත් එහෙමත් ලකුණු ලැබෙනවා. ඉන්ද්‍රිය සංවරය, සති සම්පජඤ්ඤය සියලු අවස්ථාවලදී අවබෝධයෙන් සිටීම සහ සතුටින් සිටීම කියන ලද දෙයින් සතුටු වීම කියන කරුණු 3 දැක්ුවත් ඔබට ලකුණු ලබා ගන්නට පුළුවන්. හරි. ඊළඟට සමත භාවනාව වඩන පුද්ගලයා ආචාර්යවරයෙකුගෙන් උපදෙස් ලබා ගැනීමද අවශ්‍ය වේ. ආචාර්යවරයෙකුගෙන් උපදෙස් ලබා ගන්න ඕන අනිවාර්යයෙන්ම. එහිදී තමාගේ චරිතයට අනුව කර්මස්ථානයක් තෝරාගත යුතුය. ඒ සඳහා තෝරාගත හැකි අරමුණු හෙවත් කර්මස්ථාන 40කි. භාවනා කිරීමේදී භාවනා කරන කෙනාගේ චරිතයට අනුව අරමුණක් ගන්න එකට තමයි කර්මස්ථාන ලබා ගන්නවා කියලා කියන්නේ. එක එක චරිත තියෙනවා. ඒ චරිතයට අනුව කර්මස්ථානයක් ලබා ගන්න එකට කියනවා මොකක්ද? භාවනා අරමුණක් ලබා ගන්න එකට කියනවා කර්මස්ථානයක් ලබා ගන්නවා කියලා. ඒ වගේ කර්මස්ථාන කීයක් තියෙනවද? 40ක් තියෙනවා. සමත භාවනාවේ කර්මස්ථාන 40ක් තියෙනවා. සමත භාවනාවේ කර්මස්ථාන 40ක් තියෙනවා. සමත භාවනාව වඩන පුද්ගලයන් ආචාර්යවරයෙකුගේ උපදෙස් ලබා ගැනීම අවශ්‍ය වේ. එහිදී තම චරිතයට අනුව කර්මස්ථානයක් තෝරාගත යුතුය. ඒ සඳහා තෝරාගත හැකි අරමුණු හෙවත් කර්මස්ථාන ගණන කීයද? 1ද 2ද 3ද 4ද? 42කි, 48කි, 40කි, 44කි. ඔව්. නිවැරදි පිළිතුර තමයි 40. සම 40 කර්මස්ථාන විදියට තමයි දැක්වෙන්නේ. 3වෙනි පිළිතුර. ඒ සම 40 කර්මස්ථාන පුද්ගල චරිත ස්වභාවය අනුව තෝරාගත හැකිය. පුද්ගල චරිත 6ක් තියෙනවා කියලා අපි කිව්වා. ඒ චරිත 6 තමයි රාග චරිත, රාගාධික අදහස් තියෙන පිරිස්, දෝෂ චරිත, දේශ සහගත චරිතයක්, මෝහ චරිත, මෝහ අධික චරිතයක්, ශ්‍රද්ධාව වැඩිපුර තියෙන චරිතය සද්ධා චරිත, බුද්ධිය වැඩිපුර තියෙන චරිතයක් තමයි බුද්ධි චරිත කියලා කියන්නේ. විතක්ක චරිත කියලා කියන්නේ නිතරම තර්කානුකූලව යමක් තේරුම් ගන්නට උත්සාහ කරන චරිතයක්. ඒ විදිහට රාග චරිත, දෝෂ චරිත, මෝහ චරිත, සද්ධා චරිත, බුද්ධි චරිත, විතක්ක චරිත කියලා චරිත 6ක් තියෙනවා. රාග චරිත, දෝෂ චරිත, මෝහ චරිත, සද්ධා චරිත, බුද්ධි චරිත, විතක්ක චරිත කියලා. මෙන්න මේ විදිහේ ප්‍රශ්න තමයි නිර්මාණය වෙන්නට පුළුවන්කම තියෙන්නේ. ඒ කොටස් වලින් පුද්ගල චරිත ස්වභාවය අනුව පුද්ගලයන් වර්ග කීයද? 2යි,
6යි 4යි 12යි. 2යි 6යි 4යි 12යි. නිවැරදි පිළිතුර මොකක්ද? චරිත 6යි. අපිට මේ චරිත 6 නාමිකව කියන්නටත් පුළුවන් වෙන්නට ඕන. නම් කරලා කියන්නටත් පුළුවන් වෙන්නට ඕන. මොකද විභාගයේදී ඒ චරිත වලින් අපිට තව ප්‍රශ්නයක් යොමු වෙන්නට පුළුවන්. පුද්ගල ස්වභාවය අනුව පුද්ගලයන් වර්ග කීයද? පුද්ගල චරිත අනුව වර්ග කීයද? පුද්ගල වර්ග 6කි. රාග චරිත, මෝහ චරිත. එසේ වර්ග වන පුද්ගල චරිත දෙකක් ලියන්න. රාග චරිත, මෝහ චරිත. ඉස්සෙල්ලා අපි කිව්වා වගේ මේ වගේ වෙලාවකදී අනිවාර්යයෙන්ම ඔබට මතක් වෙන චරිත ලියන්නට පුළුවන්. අනිවාර්යයෙන්ම අනුපිළිවෙලටම ලියන්නට ඕන කියලා දෙයක් නැහැ. යම් කිසිවෙකු කුමන චරිතයකට අයත්දැයි දැනගන්නේ කරුණු කීපයක් සලකා බැලීමෙන්. සිතන පතන ආකාරයේ රුචි අරුචිකම් ඇවතුම් පැවතුම්. මේ විදිහට හිතන පතන විදිහ, රුචි අරුචිකම් ඇවතුම් පැවතුම්, කන බොන ආහාර පාන අඳින පළඳින දේවල් ඒවා කාලයක් අධ්‍යයනය කරනකොට අපිට පුළුවන් ඒ චරිතය මොන චරිතයක්ද කියලා හඳුනා ගන්න. මොකද රාග චරිතයේ, දෝෂ චරිතයේ, මෝහ චරිතයේ, සද්ධා චරිතයේ, බුද්ධ චරිතයේ, විතක්ක චරිතයේ මේ හැම චරිතයකම ලක්ෂණ විසුද්ධි මාර්ගය කියන පොතේ කියලා තියෙනවා. රාග චරිතයයි කණ්ඩ බොණ්ඩ කැමති මොනවද? අහන්න මොනවද කැමති? අඳින්න කැමති ඇඳුම් පැළඳුම් මොනවද? ඒ විදිහට ගොඩක් විස්තර කරලා තියෙනවා. ඊළඟට මේ චරිත 6 ගැනම විස්තර කරලා තියෙනවා. එහෙනම් හිතන පතන ආකාරයන්, රුචි අරුචිකම්, ඇවතුම් පැවතුම් අනුව තමයි රාග, දෝෂ, මෝහ, සද්දා, බුද්ධි, විතක්ක විදිහට චරිත හඳුනා ගන්නට වෙන්නේ. ඒ චරිතය අනුව කමඨහන් තෝරා ගැනීමට කර්මස්ථාන ආචාර්යවරයෙකුගේ උදව් ලබා ගත යුතුයි. අනිවාර්යයෙන්ම කර්මස්ථාන ආචාර්යවරයෙකුගේ උදව්ව ලබා ගන්නට ඕන. එහෙම නැත්නම් ඒක ගැටලුවක් වෙනවා. කර්මස්ථාන ආචාර්යවරයෙක් කියලා කියන්නේ භාවනා කරන්නේ ඒ චරිතයට ගැළපෙන විදිහේ අරමුණු ලබා දෙන කෙනෙක්. අරමුණු ලබා දෙන කෙනාට තමයි කර්මස්ථාන වරයා කියලා කියන්නේ, කර්මස්ථාන ආචාර්යවරයා කියලා කියන්නේ. එවැනි මඟ පෙන්වීමක් නොලබා තමාගේ අභිමතයේ පරිදි සාරමසක් මුළුල්ලේ භාවනා කොට ප්‍රතිඵල නොලැබූ සරියුත් හිමියන්ගේ ගෝල නමක් වූ ස්වර්ණකාර නම් හිමි නමක් අවසානයේ බුදුරජාණන් වහන්සේ ළඟට පැමිණීමෙන් චරිතයට සුදුසු කමඨහනක් ලබා නොපමාව රහත් ඵලයටපත් වූ කතා පුවතක් ඇත. ඒ විදිහේ කතා පුවතක් සඳහන් වෙලා තියෙනවා. ස්වර්ණකාර කියන හාමුදුරු කෙනෙක් සෑහෙන කාලයක්, මාස 4ක් පුරාවටම කැලේ ගිහිල්ලා භාවනා කරමින් ඉන්නවා. Tamanට අභිමත පරිදි තමයි කර්මස්ථානේ ලබාගෙන තිබිලා තිබුණේ. ඒ නිසා අවසානයේදී මාර්ගඵල අවබෝධයකටපත් වෙන්න බැරි වෙනවා. අවසානයේදී බුදුහාමුදුරුවෝ ගාවට ඇවිල්ලා කමඨහන් අරගෙන භාවනා කළාම ඉතාමත් ඉක්මනින් මාර්ගඵල අවබෝධයකටපත් වෙන්නට පුළුවන්කම ලැබුණා. කවුද? ස්වර්ණකාර කියන හාමුදුරුවෝ. මාස 4ක් මුළුල්ලේ භාවනා කරලා ප්‍රතිඵලයක් නොලබා අවසානයේදී බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා කර්මස්ථාන අරගෙන භාවනා කරලා ධර්ම අවබෝධයටපත් වෙච්ච හාමුදුරුවෝ ස්වර්ණකාර කියන හාමුදුරුවෝ. රාහුල හිමියන්ගේ කතා පුවත. තමන් චරිතයට සුදුසු කමඨහනක් ලබා ගැනීම තුළින් නොපමාව සත්‍ය අවබෝධය කොට රහත් ඵලයට පැමිණිය හැකි බවට නිදසුණක් වන්නේ. තම චරිතයට සුදුසු කමඨහනක් ලබා ගැනීම තුළින් නොපමාව සත්‍ය අවබෝධය ලබාගෙන රහත් ඵලයට පත් වෙන්න පුළුවන් කියන එකට හොඳම නිදසුණක් විදිහට අපිට කතා කරන්නට පුළුවන්. මොකක්ද? මේ පිළිතුරු වලින් මොන පිළිතුරද? රාහුල හිමියන්ගේ කතා පුවතද, සරියුත් හාමුදුරුවන්ගේ කතා පුවතද, සෝපාක හාමුදුරුවන්ගේ කතා පුවතද, එහෙම නැත්නම් ස්වර්ණකාර හාමුදුරුවන්ගේ කතාවද? ඔව්. ස්වර්ණකාර හාමුදුරුවන්ගේ කතාව තමයි අපිට ගන්නට තියෙන ආදර්ශය. රාහුල හිමියන්ගේ කතාව නෙවෙයි, සරියුත් හාමුදුරුවන්ගේ කතාවත් නෙවෙයි. ස්වර්ණකාර හාමුදුරුවන්ගේ කතාව තමයි වැදගත් වෙන්නේ. භාවනාවට පිවිසෙන තැනැත්තා පහත දැක්වෙන පූර්ව අවශ්‍යතා ඉටු කරගත යුතු බවද බුදුදහමේ දක්වා ඇත. පූර්ව අවශ්‍යතා මොනවද? කල්යාණ මිත්‍රය, මිත්‍රත්වය, කල්යාණ මිත්‍ර ආශ්‍රය,
කුසලයට මඟ පෙන්වන යහපතට යොමු කරන මිතුරෝ තමයි කල්යාණ මිත්‍රෝ කියන්නේ. කල්යාණ මිත්‍ර ආශ්‍රය ඕනේ, සිල්වත් වීම, කය වචනේ දෙකෙහි සංවර බව ඇති කරගන්න ඕනේ. ධර්ම ශ්‍රවණය කරලා තියෙන්න ඕනේ. නිතර ධර්ම ශ්‍රවණය කරලා තිබීම, බණ අහලා තිබීම, වීර්ය, උත්සාහයෙන් කැපවීමෙන් ක්‍රියා කිරීමේ හැකියාව, ප්‍රඥාව, විනිවිද දකින නුවණ කියන කාරණාව. කල්යාණ මිත්‍ර ආශ්‍රය, සිල්වත් වීම, ධර්ම ශ්‍රවණේ, වීර්ය, ප්‍රඥාව කියන ගුණයන් භාවනා කරන කෙනෙකු සතුව අනිවාර්යයෙන්ම තියෙන්නට ඕනම ගුණධර්ම විදිහට බුදුදහමේ සාකච්ඡා කරලා තියෙනවා. බුදුදහමේ සාකච්ඡා කරලා තියෙනවා. හොඳයි. භාවනාවට පිවිසෙන තැනැත්තා තුළ තිබිය යුතු පූර්ව අවශ්‍යතාවක් අඩංගු නොවන ප්‍රකාශ තෝරන්න. කල්යාණ මිත්‍ර ආශ්‍රය, සිල්වත් වීම. එහෙම එකක් භාවනාවට පිවිසෙන තැනැත්තෙක් තුළ තියෙන්න ඕන අවශ්‍යතාවයක් අඩංගු නැති පිළිතුර තමයි තෝරන්න තියෙන්නේ. කල්යාණ මිත්‍රත්වය අවශ්‍යයි. සිල්වත් වීම අනිවාර්යයි. ධර්ම ශ්‍රවණය අවශ්‍යයි. විචිකිච්ඡාව අවශ්‍යද නැහැ. ප්‍රඥාව අවශ්‍යයි. ධර්ම ශ්‍රවණය අනිවාර්යයි. වේදීන් යුක්ත වීම, සිල්වත් වීම කියන එකත් අවශ්‍යයි. එහෙනම් පිළිතුර වෙන්නේ භාවනාවට පිවිසෙන තැනැත්තා තුළ තිබිය යුතු පූර්ව අවශ්‍යතාවයක් අඩංගු නොවන පිළිතුර වෙන්නේ ධර්ම ශ්‍රවණය සහ විචිකිච්ඡාව කියලා තියෙන පිළිතුරු තියෙන වර්ණය තමයි නිවැරදි නොවන වර්ණය වෙන්නේ. එහෙනම් ඒක නිවැරදි වෙන්නේ නැති පිළිතුර දෙවෙනි පිළිතුර. හරි. සක්මන් ඉරියව්ව, සිටි ඉරියව්ව, වාඩි වී හිඳීම, වැතිරී සිටීම යන සතර ඉරියව්වෙන්ම භාවනා කළ හැකි වේ. ඉරියව් 4ක් තියෙනවා. සක්මන් කිරීම, සිටි ඉරියව්ව, හිටගෙන ඉන්න එක, වාඩි වී හිඳීම, වැතිරී සිටීම. සක්මන් කිරීම, සිටි ඉරියව්ව, වාඩි වී හිඳීම, වැතිරී සිටීම කියන ඉරියව් 4ක් තියෙනවා. ඉරියව් 4ක් තියෙනවා. භාවනාවක් සිදු කළ හැකි ඉරියව් සම්බන්ධයෙන් පහත සඳහන් ප්‍රකාශ අතුරින් නිර්වද්‍ය ප්‍රකාශය වන්නේ භාවනාවක් සිදු කළ හැක්කේ වාඩි වී හිඳීමේ ඉරියව්වෙන් පමණි. භාවනාවක් සිදු කළ හැක්කේ වාඩි වී හිඳීමේ සක්මන් ඉරියව්වෙන් පමණි. වාඩි වී හිඳීමේ හෝ සක්මන් ඉරියව්වෙන් පමණි. හරිද? පැතිරී සිටින ඉරියව්වෙන් භාවනා සිදු කළ නොහැකි අතර ඒ නුසුදුසුය. සක්මන සිටගෙන, හිඳගෙන, වැතිර සිට යන සිව් ඉරියව්වෙන්ම භාවනා කළ හැකිය. මොකක්ද පිළිතුර? ඔව්, ඉරියව් 4ෙන්ම භාවනා කරන්නට පුළුවන්. ඉරියව් 4ෙන්ම භාවනා කිරීමේ හැකියාවක් තියෙනවා. හරි. සතර ඉරියව් නම් කරන්න. සක්මන් ඉරියව්ව, සිටි ඉරියව්ව, වාඩි වී හිඳීමේ ඉරියව්ව, වැතිරී සිටීමේ ඉරියව්ව. සක්මන් ඉරියව්ව, සිටි ඉරියව්ව, වාඩි වී හිඳීමේ ඉරියව්ව, වැතිරී සිටීමේ ඉරියව්ව. සමත භාවනාව බුදුරජාණන් වහන්සේ ලොව පහළ වීමට පෙර පටන් ಭಾರತೀಯ යෝගීන් අතර භාවිත වූවකි. සමත භාවනාව කියන්නේ බුදුහාමුදුරුවෝ පහළ වෙන්නත් කලින් ඉඳලම ඉන්දියාවේ යෝගීන්, භාවනානුයෝගීව හිටපු අය පාවිච්චි කරපු භාවනාවක්. ආලාර කාලාම, උද්දකරාම පුත්ත, ඒ වගේම අසිත තාපසතුමා, කාලදේවල තාපසතුමා, මේ වගේ අය මේ භාවනාව ප්‍රගුණ කරලා තිබිලා තියෙනවා. කාලදේවල හෙවත් අසිත තවුසා උසස් ධානලාභියෙකි. ධ්‍යාන ලබාගෙන හිටපු කෙනෙක්. සිදුහත් බෝසතාණෝ කිං කුසල ගවේසි, මොකක්ද කුසලයේ කියලා හොයාගෙන යන කාලේ අපි පළවෙනි පාඩම්වලදී කතා කරනවා 11 ශ්‍රේණි කිං කුසල ගවේසි කියන්නේ මොකක්ද කියලා. කිං කුසල ගවේසි සිටි කාලයේදී හමු වුණු ආලාර කාලාම තවුසා සප්ත සමාපත්තිලාභියෙකු වූ අතර ආලාර කාලාම කියලා කියන්නේ සප්ත, ඒ කියන්නේ සමාපatti 7ක්. උද්දකරාම පුත්ත කියලා කියන්නේ සමාපatti 8ම ලබාගෙන හිටපු කෙනෙක්. උද්දකරාම පුත්ත අෂ්ට සමාපatti ලබාගෙන හිටියා.
ආලාර කාලාම කියන්නේ සමාපatti 7ක් ලබාගෙන හිටපු කෙනෙක්. බුදුරජාණන් වහන්සේ ලොව පහළ වීමට පෙර සිටම ಭಾರತೀಯ යෝගීන් අතර භාවිත වූ භාවනාව මොකක්ද? විදර්ශනා භාවනාවද සමත භාවනාවද? මෛත්‍රී භාවනාවද? ප්‍රඥා භාවනාවද? ඔව්. අපි මීට මුලින් කතා කළා සමත භාවනාව කියලා. බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙන්න කලින් ඉඳලම තිබුණු භාවනාව විදර්ශනා භාවනාව නෙවෙයි. බුදුරජාණන් වහන්සේ තමයි විදර්ශනා භාවනාව ලෝකයට හඳුන්වලා දෙන්නේ. ඒ කියන්නේ අපි හෙට දවසේදී කතා කරනවා 11 ශ්‍රේණියේ පාඩමේදී. සමත භාවනාව බුදුරජාණන් වහන්සේ ලෝක පහළ වීමට පෙර සිටම ಭಾರತೀಯ යෝගීන් අතර භාවිත වූවකි. ඉහත ප්‍රකාශයට උදාහරණයක් නොවන්නේ. අසිත තාපසතුමා ධානයක් ලාභියෙකු වීම බුද්ධ කාලයට පෙර ඉඳලම සමත භාවනාව තිබ්බා කියන එකට උදාහරණයක් නොවන්නේ. උදාහරණයක් නොවන පිළිතුර තමයි අහන්නේ. අසිත තවුසා උසස් ධානලාභියෙකු වීම, ආලාර කාලාම තවුසා සප්ත සමාපත්තිලාභියෙකු වීම, කොණ්ඩඤ්ඤ තවුසා අෂ්ට සමාපත්තිලාභියෙකු වීම, උද්දකරාම තවුසා අෂ්ට සමාපත්තිලාභියෙකු වීම. ඔව්. කොණ්ඩඤ්ඤ තාපසතුමා අෂ්ට සමාපත්තිලාභීව හිටියද කියන එක ගැන සඳහන් වෙන්නේ නැහැ. ඒක තමයි නිවැරදි නොවන පිළිතුර. මේ උදාහරණ තුනම සමත භාවනාව පැවතුණා කියන්නට උදාහරණ. සමත භාවනාව වැඩිමින් පංච අභිඥා අෂ්ට සමාපatti ලබා ගත හැකිය. පංච අභිඥා සහ අෂ්ට සමාපatti ලබා ගන්නට පුළුවන්. පංච අභිඥා හා අෂ්ට සමාපatti ලබා ගත හැකි වන්නේ මොකෙන්ද? පංච අභිඥායි අෂ්ට සමාපatti ලබා ගන්නට පුළුවන් මොන භාවනාවෙන්ද? සමත භාවනාවෙන්ද විදර්ශනා භාවනාවෙන්ද? විදර්ශනා භාවනාව තුළින් ත්‍රිලක්ෂණ භාවනාව තුළින් සමත භාවනාව තුළින් ආනාපාන සති භාවනාව තුළින් පංච අභිඥා හා අෂ්ට සමාපatti ලබා ගත හැකි වෙන්නේ සමත භාවනාවෙන්. පංච අභිඥා නම් කරන්න ඉද්දිවිද ඥානය, දිබ්බසෝත ඥානය, පරචිත්ත විඥාන ඥානය, පුබ්බේ නිවාසානුස්සති ඥානය, දිබ්බ චක්කු ඥානය. ඉද්දිවිද ඥානය, දිබ්බසෝත ඥානය, පරචිත්ත විඥාන ඥානය, පුබ්බේ නිවාසානුස්සති ඥානය, දිබ්බ චක්කු ඥානය කියන ඥානයන්. මේවා තමයි පංච අභිඥාවන් වෙන්නේ. ඉද්දිවිද ඥානයේ විවිධ වූ 이르දි බලපෑමේ නුවණ, දිබ්බසෝත ඥානය කියන්නේ පියවි කනින් ඇසිය නොහැකි ශබ්ද ඇසීමේ නුවණ, පරචිත්ත විඥානන ඥානය කියලා කියන්නේ පරසිත දන්නා නුවණ, පුබ්බේ නිවාසානුස්සති ඥානය කියලා කියන්නේ පෙර ආත්ම භාව සිහි කිරීමේ නුවණ, දිබ්බ චක්කු ඥානය කියලා කියන්නේ පියවි ඇසින් දැකිය නොහැකි දේ දැකිය හැකි ඥානය. දිබ්බ චක්කු ඥානය කියන්නේ ඉද්දිවිද ඥානයේ විවිධ වූ 이르දි බලපෑමේ නුවණ, දිබ්බසෝත ඥානයේ පියවි කනින් ඇසිය නොහැකි ශබ්ද ඇසීමේ නුවණ, පරචිත්ත විඥානන ඥානය කියලා කියන්නේ පරසිත දන්නා නුවණ, පුබ්බේ නිවාසානුස්සති ඥානය කියලා කියන්නේ පෙර ආත්ම භාවයන් සිහි කිරීමේ නුවණ, දිබ්බ චක්කු ඥානය කියන්නේ පියවි ඇසින් දැකිය නොහැකි දේවල් දැකිය හැකි නුවණ. අෂ්ට සමාපatti ප්‍රථම ධානය, ဒုတိ ය ධානය, තෘතිය ධානය, චතුර්ථ ධානය, ආකාසානංචායතනය, විඥානංචායතනය, ආකින්චඤ්ඤායතනය. මෙන්න මේ ආකින්චඤ්ඤායතනය දක්වා විතරයි ආලාර කාලාම කියන තාපසයා පත් වෙලා හිටියේ. ඒ නිසා තමයි සත්ත්‍ය සමාපatti කියලා අපි කතා කළේ. ආලාර උද්දකරාම පුත්ත තාපසතුමා මේ නේව සංඥානා සංඥායතනය දක්වා ධානය ලබාගෙන තිබුණා. අෂ්ට සමාපatti කියන්නේ මේ ප්‍රථම ධානය, ဒုတိ ය ධානය, තෘතිය ධානය, චතුර්ථ ධානය, ආකාසානංචායතනය, විඥානංචායතනය, ආකින්චඤ්ඤායතනය, නේව සංඥානා සංඥායතනය කියන 8. එසේම දෛනික ජීවිතයටද සමත භාවනාවෙන් ලැබිය හැකි ප්‍රයෝජන රැසකි. ලෝභ, ද්වේෂ, මෝහ ආදී කෙලෙස් සිතුවිලි පාලනය කරගන්න පුළුවන්කම ලැබෙනවා සමත භාවනාව තුළින්. මොනවද අපි මුලින් කතා කරපු ලෝභ, ද්වේෂ, මෝහ ආදී අකුසල්
පාලනය කරගන්න. එහෙම ඒ අකුසල ධර්මයන් පාලනය කරගන්න බැරි වුණාම අපි ලොකු ගැටලුවකටපත් වෙනවා. අපි විවිධ වැරදි දේවල් සිදු කරන්නට ඒ වැරදි දේවල් සිදු කරලා අමාරුවේ වැටෙන්නට යොමු වෙනවා. පොතපත පාඩම් කිරීමේදී වෙනදාට වඩා පහසුවක් ඇති වෙනවා. භාවනා කරමින් පාඩම් කරනකොට සිතෙහි තෘප්තිමත් ස්වභාවයක් ඇති වෙනවා. අසහනය නැති වෙලා ප්‍රසන්න පෙනුමක් අපේ ශාරීරිය තුළ ඇති වෙනවා. කායික රෝග පීඩා අඩු වීම තුලින් අපි නිරෝගිමත් වෙනවා. සිත විසිරී යාමට නොදී එකඟ කර ගැනීමට උපකාරී වෙනවා. ඒ විදිහේ ගොඩක් දේවල් අපිට ලබා ගන්නට පුළුවන්කම තියෙනවා සමත භාවනාව වැඩි වීම තුලින්. හොඳයි. අපි අද දවසේදී බොහෝ තොරතුරු සාකච්ඡා කළා. අපි ඔබට ප්‍රශ්න කිහිපයක් ඉදිරිපත් කරනවා. මේ ප්‍රශ්නවලට නිවැරදි පිළිතුරු ඔබට ලබා දෙන්නට පුළුවන්. නිවැරදි පිළිතුරු ලබා දුන්නට පස්සේ ඔබට තෑගි ලබා ගන්නටත් පුළුවන්. එහෙනම් අපි අදට සාකච්ඡාව නිමා කරන්නට සූදානම් වෙන්නේ පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාව ඔස්සේ තමයි මේ සාකච්ඡාවන් සිදු කරන්නේ. හෙට දවසේදී අපි විදර්ශනා භාවනාව සම්බන්ධ කරගනිමින් 11 ශ්‍රේණී 4 වෙනි භාවනා පාඩම ගැන සාකච්ඡා කරනවා. මේ විදිහේ ප්‍රශ්න, බහුවර්ණ ප්‍රශ්න, කෙටි ප්‍රශ්න සම්බන්ධ කරගෙන ඒ වගේම පාඩමේ තියෙන විශේෂ කාරණාවන් වලට අවධානය යොමු කරමින් මේ සාකච්ඡාව සිදු කරන්නට බලාපොරොත්තු වෙනවා. එහෙමනම් පිරිවෙන දහම් පාසල අපේ YouTube නාලිකාව සමගින් සඳුදා අඟහරුවාදා කියන දවස් දෙකේම සම්බන්ධ වෙන්න බුද්ධ ධර්මයේ විෂයට අදාළ ගොඩක් තොරතුරු ඔබට කියලා දෙන්නට අපි උත්සාහ කරනවා. එසේනම් අද දවසේ පාඩමෙන් සමුගන්නවා. අද දවසේ සාකච්ඡාවෙන් සමුගන්නවා. ඔබට තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින්